ඒකයි ඔබට කියන්නේ පින්විතනේ මේ ශාසනයට සාසම්බන්ධ වුණා නම් කවුරු හරි කෙනෙක් මොනියම් ආකාරයෙන් හරි ඒ මිනිසුන්ට වෙන යහපත මෙච්චරයි කියලා කියනවා. මැරිලත් account එකට වැටෙනවා පින්විතනේ. මම හරි ආසාවෙන් හිටියා ඉස්සර පින්විතනේ royalty income එකකට. ඒ කියන්නේ වැඩ කරන්නේ නැතුව account එකට සල්ලි එන royalty income කියලා කියන්නේ. ඔය පොත්පත් ලිව්වහම සින්දු කිව්වහම අර මේ එකෙන් 100 ගාන කතුවරයට එනවනේ ඔය ගායකයට වාදකයට කඩරි එනවනේ ඉතින්. ඒක මම ඉස්සර හරි ආසාවෙන් හිටියා මොකද වැඩ කරන්න හරි කම්මැලි මොන වැඩද? ඊට වඩා මේ යමක් කරන්න පුළුවන් ලෝකෙට royalty income එකක් තිබ්බනම් ඉතින් ඒකෙන් කනවා අනිත් ටිකෙන් වැඩ කරගෙන ඉන්නවා කියලා එහෙම හිතාගෙන හිටියා. දැන් ඉතින් ඇත්තටම royalty income එකක් ඇවිදලා තියෙනවා. ඒ royalty income එක කියන්නේ සල්ලි නෙමෙයි ඇත්තටම පින්. ඉතින් අපිට පේනවා පින්. එතන අද ඔබගේ මේ ආරාමෙට අනිත් ආරාම හැම එකටම සම්බන්ධ වෙන හැමෝටම ඔය යහපත හොම්මම වෙනවා පින්. එතන. දැන් අපි අස්පනා අපිට දකින්නනේ මේ ආරාමෙට සම්බන්ධ වෙච්ච. එතන මේ ආරාමෙට සම්බන්ධ වෙලා මිය පරලෝ ගියා නම් ඔබගේ අම්මා තාත්තා කවුරු හරි කෙනෙක් පින්. එතන. අද ඔබ අපි හැමෝම පින්. එතන. ඒ අම්මට, ඒ හැමෝටම, ඒ තාත්තට, ඒ හැමෝටම අපි පින් දෙනවා. එතන ඒ අය පින්වතුනි පින් ගන්න පුළුවන් මානසික මට්ටමක හිටියොත් ඒ අයට පින් තියනවා ඇති වෙන්න පින්වතුනි මේ කරගත්ත දේවල් වලට. ඒකයි අපි ඔබට කිව්වේ ATM මැෂින් එකෙන් සල්ලි ගනිද්දිත් මක් කරන්න කියලාද? ඔබ හිතින් ඒ පුණ්‍ය අනුමෝදනාව කරන්න. එහෙමයි අපිට බුදුහාමුදුරුවෝ කියලා දීලා තියෙන ගුණවන්තකම පින්වතුනි. අපි මේ මතක් කර කර ඔබට හැමතිස්සෙම පෙන්වන්නේ වෙන මොකටවත් නෙමෙයි පින්වතුනි ඔබත් ඒවා කරන්න කියලා. අපි හැමෝම පුළුවන් තරම් මේක තමයි වන්දනාව කියන්නේ. ඉතින් මේ වන්දනාව කියන්නේ දන ගහ ගන්න එක නෙමෙයි ඉස්සරහ වෙන. ඒ ඇත්ත තුල තිබුණා නම් මොනවා හරි ගුණයක්. අන්න ඒ ගුණය පින්විතනි අපි තුල පිහිටව ගන්න කරන වැරවීරියට තමයි පින්විතනි වන්දනාව කියලා කියන්නේ. ඒකයි මේ ශාසනයේ මේ වන්දනාව පින්විතනි ඵල රහිත නොවෙන්නේ. මේ ශාසනයේ වන්දනාව ඵල සහිතයි. ඕනෙම කෙනෙකුට පින්විතනි ඔබගෙන් කවුරු හරි අපිට ෆොරිනර් කෙනෙක් ඔබගෙන් අහනවා පින්විතනි මොකද්ද වඳින්නේ? ඇයි මොකද්ද ඔයගොල්ලෝ වඳින්නේ මොකද? අන්නේ වන්දනාව මොකද්ද කියලා ඔබට පැහැදිලි කරගන්න පුළුවන් වෙන්න ඕනේ පින්විතනි. නිකන් ගරු කරනවා කියලා කිව්වට හරියන්නේ නැහැ. මොකටද වඳින්නේ කියලා? වඳිනවා කියන්නේ මොකද්ද කියලා? වන්දනාව කියන්නේ මොකද්ද කියලා? ඒතර ඔබට කියන්න පුළුවන් වෙන්න ඕනේ පින්විතනි වන්දනාව කියලා කියන්නේ ඒකේනා සතු යම් කිසි ගුණයක් තිබුණා නම් අන්නේ ගුණය මා තුළ පිහිටව ගන්න කරගන්න අදිස්ථානයේ තමයි වන්දනාව කියන්නේ කියලා මේ ශාස්ත්‍රය. අනිත් එක සැලියුටේෂන් එකක් කියලා. ආචාරයක් ඒක. අනිත් එක සැලියුට් කිරීම. ඒ සැලියුට් කිරීම මෙහෙම අත අරන් ගිහිල්ලා කරන්න පුළුවන්. එහෙම නැත්නම් පසඟ පිහිටවල කරන්න පුළුවන්. බිම පෙරලිලා දණ්ඩ නමස්කාරයෙන් කරන්න පුළුවන්. ඒක සැලියුට් කිරීම, ආචාර කිරීම. අත මෙහෙමත් කළා කරන්න පුළුවන්. ඒකත් සැලියුට් කිරීම. නමුත් වන්දනාව කියන්නේ ඕකට නෙමෙයි. පසඟ පිටවල වන්දනාව නෙමෙයි කරන්නේ. ඒක සැලියුට් කිරීම. වන්දනාව කියලා කියන්නේ කරන්න පුළුවන් අර ක්‍රමයට. එන යමෙක් තුල පිහිටලා තිබුණා නම් යම් ගුණයක්. එහෙනම් භාග්‍යවතුන් වහන්සේ ඉස්සරහට ගිහිල්ලා කරන වන්දනාව කියන්නේ භාග්‍යවතුන් වහන්සේගේ තියෙන අනන්ත ප්‍රමාණ මහා ගුණ සාගරයෙන් පෙන්වන එක බින්දු මාත්‍රයක් හරි තමන්ගේ ජීවිතේට ගන්න කරන වැඩපිළිවෙල. එහෙම නැත්නම් පින්වතුනි මේක ඵල රහිතයි. ඔබට ඵලයක් හම් වෙන්නේ නැහැ කිසිම එක කරන වැඩවල. මල් ටිකක් අරන් ගිහලා බුදුහාමුදුරන්ට පූජා කරලා දණ්ඩ නමස්කාර කළා ආවත් වැඩක් වෙන්නේ නැහැ පින්වතුනි. නමුත් අල්ප මාත්‍රීයව හරි කමන්නේ නැහැ පින්වතුනි අනන්ත ප්‍රමාණ මහා බුදු ගුණයකින් එක බින්දුවක්. අල්ප මාත්‍රීය ප්‍රමාණයක් හරි Taman තුල පිහිටව ගත්තා නම් පින්වතුනි අන්න ඔබ තුල පින්වතුනි සද්ධා මාත්‍රයක් ප්‍රේම මාත්‍රයක් පිහිටනවා. භාග්‍යවතුන් වහන්සේ පෙන්වලා තියෙන්නේ සද්ධා මාත්‍රයක් ප්‍රේම මාත්‍රයක් පිහිටලා තියෙනවා නම් මිනිස්සෙක් තුල නිවන ගැන භාග්‍යවතුන් වහන්සේ ගැන ඒක නම් සතර පායට යන්නේ නැහැ කියලා. ඔන්න ඔතන ඉඳගෙන ඔබ කටයුතු කරන්න. හැමතිස්සෙම පෙන්න. ඒ ගුණවන්තකම් අපි සාකච්ඡා කරනවා. අපි දකින ගුණවන්තකම් අපි පෙන්නනවා. ඒ ගුණවන්තකම් අපි අපිට දාගමු. අපි හැමතිස්සෙම පින්විතන රොයල්ටි ඉන්කම් එකක් බලාපොරොත්තු වෙමින්. සාසනයට කරන හැම එකක්ම රොයල්ටි කියලා තමයි මට නම් හිතෙන්නේ පින්විතන. මොකද කරපු දවසේලා පින් හම්බ වෙනවා. මට මතකයි මේ දවස් දෙකකට කලින් මම ඒකයි කියන්නේ මේ ඔබ හිතලා බලන්න මම කොච්චර වාසනාවන්ත මිනිසෙක්ද කියලා පින්විතනේ. මාත් එක්ක මම ඉන්නේ ස්වාමීන් වහන්සේලාත් එක්ක නේ. ඒ ස්වාමීන් වහන්සේලා ඇවිල්ලා මාත් එක්ක කියන ඒවත් එක්ක කොච්චර මේ ශාස්ත්‍රය ගැන මහා පුදුම හැඟීම් එන්නේ. මේ දවස් දෙකකට කලින් පින්විතනේ ඒක ස්වාමීන් වහන්සේලා මම මාත් එක්ක ඇවිල්ලා කියනවා.
ගුරුහාඳුරනේ මේ අපි යන මේ වැලිමලු හදන්න නැහිච්ච කොල්ලෙක් හිටියනේ ගුරුහාඳුරනේ. ඒකට යන්න උනානේ ඌ ආගියතක් නැහැනේ ගුරුහාඳුරනේ. මං නම් හැමදාම පින් දෙනවා ඒ කොල්ලට කියලා. ඔය වැලිමලුව හදන කාලේ පෙඟදනේ එක පුතෙක් ඇවිල්ලා හිටියා පැවිදි වෙන්න. හරි ඒකට ඉතින් ගෙදරින් ලොකු ප්‍රශ්න මැද්ද ඒක හිටියේ. මේ පැවිදි වෙන්න ඇවිදලා හිටියා. ගෙදරින් ප්‍රශ්න තිබුණා ගොඩක්. ඒ අතරතුර තමයි අපි ඔය වැලිමලුව හදන්න පටන් ගත්තේ. එතකොට ඒ දරුවා මට මතක හැටියට ක්වොන්ටිටි සර්වේ කෙනෙක්. එතුමා මොකද කළේ? ඒක හදන්න ආරාමෙන් කෙරෙන්න ඕනේ කොටස් ටික ඔක්කොම සංවිධානය කරන්න එතුමා බාරගත්තා. ඔබ මුදල් වියදම් කළා. මම හැදෙන්නේ නැහැ සල්ලි නෙමෙයිනේ ගඩොල්නේ. ඒ ටික හැදෙන්න ඕනේ කරුණු ටික ඔක්කොම ඒ ක්වොන්ටිටි සේවින් කළා. ඒව ඔක්කොම කළා. ඒ අදාළ විදියට වෙනදනේ. ඒ පුතා තමයි ඔක්කොම ලකලෑස්ති කළේ ඒ ටික හදන්න. ඉතින් ඒක හදලි ඉවරනකන්වත් ඒකට ඉන්න හම්බුනේ නැහැ. නමුත් ඒ හාමුදුරුවෝ මතක් කළේ. ගුරුහාඳුනේ මං වැලිමලුවට ගිය වාරයක් ගන්න මට මේ කොල්ලව මතක් වෙනවා. මම ඒ කොල්ලට පින් දෙනවා කියලා. ඒකයි මේ පිනටවත් ඒක ආපහු එනවනම් කියලා. මේ වගේම තව පුතෙක්ගේ නමක් කිව්වා. ඒ පුතත් ඉඳලා ගිය කෙනෙක්. ඒ තමයි මේ අටපිරිකර ටික එහෙම ලෑස්ති කරන්න කරවුරු දීලා කටයුතු කරපු දරුවෙක්. ඒතර බලන්න තියෙනවා. ඔබ අටපිරිකර පූජා කරනවා. දැන් අටපිරිකර කී පාරක් පූජා කළාද? කී දෙනෙකුට මහා යහපතක් සලසලාද ඒක අටපිරිකරක්. මේ ආවඳුරුවෝ තාම මතක් කරනවා පින්වතුනි මේ පිරිස. ඉතින් මම ඒ වෙලාවේ ඉතින් කිව්වා ඉතින් ඒ දරුවෝ මේවා දන්නවනම් පින් අනුමෝදන් වෙන්න පුළුවන් ඕනේ තරම් කියලා. වෙන කරන් දෙයක් නැහැ පින්වතුනි. ඒකනේ ඇත්ත. ඒ දරුවෝ දන්නවනම් සද්ධාවක ඉපදිලා තියෙන. තාම සද්ධාවන්තයි නම් තමන් කරපු වැඩේ සම්බන්ධව තාම සද්ධාවන්තයි නම් පින් තියෙනවා ඇති වෙන්න අනුමෝදන් වෙන්න. නමුත් ඒ දරුවෝ තාම සද්ධාවන්ත ඇති. මම කියන්නේ සද්ධාවන්ත නැත්නම් දැන් අපි හිතමු ඔබ මොකක් හරි හැදුවා. මේ හදලා දැන් ඔන්න පූජා කළා. දැන් ඔබ හරි සතුටින් ගෙදර ගියා. ඒ ගෙදර ගිහලා දවස් දෙකක් යනකොට ඔබට ආරාමෙ එපා වුණා. දැන් අපි එහෙම හිතමු. හරිනේ. දැන් ඔබට ආරාමෙත් එපා වුණා, නිවනත් එපා වුණා, ගුරු ආහන්දුරන්ගේ විශ්වාස කළා ආවි. ආදි වශයෙන් මොකක් හරි කිව්වා. දැන් ඊට පස්සේ පෙන්ගතනේ දැන් ඔබට එපා වෙලා තියෙන ආරාමය. එතකොට ඔබ ගෙදර ගිහලා හිතනවා කරුමේ මගේ කාලෙත් කෑවා සම්පූර්ණයෙන්ම කාලේ මගේ සල්ලිත් කෑවා අතන අපරාධ එකක් හැදුවීමක් ආදි වශයෙන් කියලා නම් පෙන්ගතනේ දැන් ඉතින් ඔබට පින් ගන්න බෑ. දැන් ගන්න පුළුවන් එකක් තියෙනවා. මොකද ඒ? පව්. ඒ හොඳට මතක තියාගන්න තියෙනවා. ඔබ පින්කමක් කළාට ඒක පිනක් වෙන්නේ නැහැ හැමදාම පෙන්ගතනේ. පින හිතේ හැදෙනවා ඒ වෙලාවට. ඔබට ඒ ගැන සද්ධා මාත්‍රයක් හැදිච්ච ගමන් පෙන්ගතනේ. ඔබට භක්ති මාත්‍රයක් පිහිටපු ගමන් හිතේ ඔන්න ලොකු පිනක් ජනිත වෙලා එනවා. ඔබට ඕන නම් පුළුවන් තොරණක වගේ පින් කරන්න පව් කරන්න පින් කරන්න පව් කරන්න. ඒක තමයි එක වෙලාවකට සද්ධාව ජනිත කරගෙන ඒ ගැන හිතනවා. ඒතකොට ඔබට පින් සිද්ධ වෙනවා. අනිත් වෙලාවට ක්‍රෝධය ජනිත කරගෙන බනිනවා. එතකොට ඒකෙන්ම පව් පුරවගත්තා. ඔය දෙකම කරන්න පුළුවන්. ඒක දෙයියන් එහෙම ගාව ගන්න එපා. දෙයියෝ තමයි මට මේ ඔක්කොම කරන්න කියලා එහෙම ගාව ගන්න එපා. ඔබට යහපත කරන්නේත් ඔබමයි. ඔබට අයහපත කරගන්නෙත් ඔබමයි. පින ඔබගේ යහපත පිණිස හේතු වෙනවා. පව ඔබගේ අයහපත පිණිස හේතු වෙනවා. ඒ සියල්ලට වාකිය යුත්තේ ඔබම තමයි. නමුත් මම ඔබට පෙන්නුවේ පෙන්ගතනේ මේක තනි කරම රොයල්ටි ඉන්කම් එකක්. ඔබ කරපු දේවල් මැරිලත් මේ ශාසනයක් තියෙන තාක්කල් ඔබට අනුමෝදන් වෙන්න පුළුවන්. රුවන්වැලි සෑය හදන්න උපකාර කරපු පිරිසට වෙන්න. කොච්චර පින් ගත්තේ? ශ්‍රීමා බෝධි ආරක්ෂා කරන්න එදා ඉඳලා රැකවල් දාගෙන හිටපු පිරිස. දරමිටි බැන්දා රැණිදි මැරුවා. කියන්නේ නේ. අනිත් එක කියන්න එපා. දෙහෙව් කරපුවාට එන්න තහංචිද කියලා අහන්න එපා. ඒක අහන්න ඕනේ නැහැ. අර මුල ටික විතරක් අහන්න. ඒතර ඔබ දන්නවනේ. ඔක රැක්කනේ. මොකද සොලී ආක්‍රමණ අරවා මේ හැම එකකින්ම කියනකොට ශ්‍රීමා බෝධි හාමුදුරුවෝ ආරක්ෂා කරගෙන එහෙම නිකන් නෙමෙයි ඔය එකක්වත් ඇවිදලා තින්නේ. කපලා දාන්න පුළුවන් එකක් නෙවෙයි මෙතන. චේන්සෝ එකක් ගත්තා නම් විනාඩි 5ක්වත් යන්නේ නැහැ නේ.
බණ්ඩි කීතක් ගත්තා නම් විනාඩි 10න් යන්නේ. එහෙනම් සොලිය ආක්‍රමණවලදී ඔක් කොච්චර විනාශකම් තිබ්බද ශ්‍රීමා බෝධිහාමුදුරුවෝ. නමුත් ඒක එහෙම නොවෙන්න පින්වතුනි කී දෙනෙක් ඔතන ලේහල ලැද්ද පින්වතුනි. ශ්‍රීමා බෝධිය රකින්න. අද මේ මිනිස්සු සමාජයේ කොහොම දුක්ඛිත අත්දැකවල ඇති පින්වතුනි. නමුත් රොයල්ටි ඉන්කම් එකක් හදලා ගිහිල්ලා තියෙන එක. ලේසි නෑ ඔවා. සිහි කඳව ගන්න පුළුවන් නම් සද්ධාව ජනිත කරගන්න පුළුවන් නම් පින් උපදව ගත්තයි. ඒ පින් උපදවගෙන පින්වතුනි නිදාසල යන්න පුළුවන්.